ඉතින් කොහොමද ඔයාලට සුබම සුබ දවසක් වේවා. ඉතින් මම අදත් වීඩියෝ එකක් ගෙනාවා බලලා මේ දෙයක් ඉගෙන ගන්න ජීවිතේ සාර්ථක කරගන්න. ඉතින් අපිට ඒ කාලේ කවුරුත් කියලා දෙන්නවත් හිටියේ නෑ. අද ඒක ඔයාලට 100,000ක විතර වාසියක්. ඉතින් ඒ හින්දා අතෑර ගන්න එපා වීඩියෝ එක බලලා ඉවරලා. සමහර කට්ටියට මේක වැදගත් වෙන්න පුළුවන්, සමහර කට්ටියට නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකට කමක් නෑ, බලලා ඔයාගේ ජීවිතේ සාර්ථක කරගන්න. ඔයාලා කැමති නම් මැණික් ව්‍යාපාරයක් පටන් ගන්න, මට බය නැතුව කතා කරන්න. මැණිකක් හොයාගන්න අපි සෑහෙන දුකක් විඳිනවා. දැන් ඔය මගේ WhatsApp එකට වීඩියෝ දාන කට්ටියක් දන්නවා ඒ තරම් දුකක් විඳිනවා එයාලා. අපි එයාලා වීඩියෝ එකක් දැම්මොත් අපි අනිවාර්යෙන් බලලා කියනවා. ඔයාලත් කැමති නම් මැණික් ව්‍යාපාරයක් කරන්න කැමති නම් අනිවාර්යෙන් මට බය නැතුව කතා කරන්න. අඩුම මුදලට තමයි දෙන්නේ. ඒ කියන්නේ ඔයාලට ලාභයක් තියලා. ඉතින් රුපියල් 100ක් වටිනවා නම් රුපියල් 30කට 40කට තමයි දෙන්නේ. ඉතින් ඉතුරු ලාභේ සම්පූර්ණම ඔයාලට. ඉතින් එහෙම චාන්ස් එන්නේ නෑ. මේකෙදි තියෙන්න ඕන විශ්වාසය තමයි. සමහර ඔය චැනල් වල කියනවා මේ ගල් බල වීඩියෝ වලින් බලලා ගල් ගන්න බෑ. එහෙම නෑ. හරි විශ්වාසවන්ත කෙනෙක් අල්ලගත්තොත් ඔයාලා ගොඩ. මේ 100ක් ගත්තොත් ඒකේ මේ එක මිනිහෙක් වැරදි කරා කියලා අර 100ම වැරදිකාරයෝ වෙන්නේ නෑ. ඒකට තෝරගන්න ඕන කවුද හොඳ කවුද නරක කියලා වල තෝරගන්න. ඒ අතරේදී තමයි මේ මැණික් ව්‍යාපාරේ ඉහළටම යන්න පුළුවන්. අපි මගෙන් ගන්න කට්ටිය නම් දන්නවා අපි බොරු කරන්නේ නෑ කියලා ඉවරලා. දැන් ඔයාලා ඔන්ලයින් කරගන්න එහෙම බය වෙන්න එපා. ඔන්ලයින් ව්‍යාපාරේ මේ සාර්ථකව කරගෙන යනවා. අර එක මිනිහෙක් දෙන්නෙක් ඉන්න තමයි ඒක කරගෙන යන්න බැරි. ඉතින් ඔයාලටත් මගෙන් උදව්වක් ඕන නම් ඕන වෙලාවක කතා කරන්න. මේ ගල් බලලා ඉගෙන ගන්න, මෙහෙම හරි දැනුමක් ගන්න තියෙන එක ඔයාලට ඒක පිනක්. ඒ හින්දා අතෑර ගන්න එපා. ඔයාලා සමහර කට්ටිය දානවා පෙන කයිට්ද කියලාත් අහනවා මේ වගේ ගල් දාලා. අපි ඉතින් නෑ කියලා කියනවා. ඉතින් වටිනාකමක් තිබුණොත් අනිවාර්යෙන් කියනවා මේවාට කියන්නේ ඉල්ලන් ගල් කියලා. ඉතින් මේකට සර්ටිෆිකේට් එකක් දැම්මොත් නම් පளிඟු ගල් කියලා තමයි සර්ටිෆිකේට් එකට වැටෙන්නේ. ඉතින් අපි බොරු කියලා ඔයාගේ මැණික අපි ගන්න නෙවෙයි. ඒ හින්දා මේකෙදි තියෙන්න ඕන එකටම විශ්වාසය තමයි. ඉතින් එක එක කට්ටිය මම දැකලා තියෙනවා මේ වීඩියෝ බලලා ගන්න එපා ගල්, අර එහෙම ගන්න එපා ගල් කියලා කියනවා. එහෙම නෑ. ඒ එයාලගේ බිස්නස් කරගන්න තමයි ඒ එහෙම කියන්නේ. අපි එහෙම නෑ. මගෙන් ගල් ගන්න කට්ටිය දන්නවා. මගෙන් අරගෙන ගොඩාක් බිස්නස් කරන කට්ටිය ඉන්නවා. සාර්ථකව කරගෙන යන කට්ටිය ඉන්නවා. ඉතින් රට රාජ්‍ය වල ගිහිලා දුක් විඳින්න ඕනේ නෑ. ලංකාවෙන් දෙයක් හොයාගෙන කරන්න පුළුවන් ඔයාලට. හරි විශ්වාසවන්ත කෙනෙක් අල්ල ගන්න ඕන. ඔන්ලයින් කරගත්තත්, ඇවිල්ලා මිලදී ගත්තත් මේකෙදි තියෙන්න ඕන විශ්වාස කිරිල්ල තමයි. ඔයාලට විශ්වාස නෑ වගේ නම් මගෙන් නෙවෙයි කාගෙන් වුණත් අඩු ගානකට අරන් ඉස්සරෝම බලන්න. එයා හොඳයිද නරකයිද කියලා ඉවරලා. මේකට එන්නේ නැතුව ඉන්න එපා. මැණික් ව්‍යාපාරයට බයේ ඉන්න එපා. බයේ හිටියොත් කවදාවත් කරගෙන යන්න බෑ. ඉතින් අපි ලක්ෂ ගණන් කෝටි ගණන් වටිනා ගල් තමයි අපි අඩු මුදලකට දීලා ඔයාලවත් ගොඩ යවලා අපි කීයක් හරි ගන්න. ඉතින් අපිට ගොඩක් ලාභයක් නෑ. අපිට තියෙන නිසා තමයි අපි දෙන්නේ. ඉතින් අපි මේ මැණිකක් හොයාගත්තොත් තමයි ඔයාලට අඩු මුදලකට දෙන්නේ. ඉතින් ඒකෙන් ඔයාට ගොඩ යන්න චාන්ස් එකක් තියෙනවා. අපි ඔයාලට උදව් කරන්න හැම වෙලාවෙම අපි වීඩියෝ එකක් ගෙනල්ලා කියලා දෙනවා. ඉතින් ඔයාලට තියෙන විශ්වාස කරලා ගමනක් යන්න. මං ඔය විශ්වාස නැත්තම් වෙන කාගෙන් හරි, මං ඔය විශ්වාස නම් මගෙන් හරි, කාගෙන් හරි අරන් බිස්නස් එක පටන් ගන්න පුළුවන්. මේකෙදි බයේ ඉන්න එපා ඔයාලා බිස්නස් කරන්න. මේකට කියන්නේ ඉල්ලන් ගල් කියලා, පளிඟු කියලත් කියනවා. අපි ඔයාලා දාපුවාම වීඩියෝ දාපුවාම අපි බලලා කියනවා. ඔයාගේ ළඟත් මේ වගේ ගල් ඇති. කෝකටත් කියලා බලන්න අරගෙන මේ වගේ ගල්ද තියෙන්නේ කියලා ඉවරලා මේවා නම් වැඩක් නෑ. මේවාට පළිඟු කියන්නේ. සමහර කට්ටිය කියනවා ගෙවුඩ කියලා ඉවරලා මැසේජ් දානවා. ගෙවුඩ නම් ඉතින් අපි අනිවාර්යෙන් කියන්නේ නැතුව ඉන්නේ නෑ. ඉතින් අපි කියනවා අපි ඔයාලට උදව් කරන්න තමයි ඇවිල්ලා ඉන්නේ. මේවට කියන්නේ ඉල්ලන් ගල් කියලා තමයි අපි අයින් කරන්නේ. අපි සර්ටිෆිකේට් එකක් දැම්මොත් පළිඟු කියලා තමයි කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මුල සිට අග දක්වාම බලලා දෙයක් ඉගෙනගෙන ඔයාගේ ඔය අලුතේ ආධුනික කට්ටියට පතල කරන කට්ටියටත් වැදගත් වෙනවා. මැණික් ව්‍යාපාරයක් කරන්න කැමති නම් මට ඕන වෙලාවක කතා කරන්න බය නැතුව මං ඔයාලට උදව් කරනවා. ගොඩක් දුරටම අපි ඔන්ලයින් ව්‍යාපාරය තමයි කරන්නේ. ඒකට හේතුව ඉන්න දවසක් තිබුණොත් අනිවාර්යෙන් කියනවා, කියන්නේ නැතුව ඉන්නේ නෑ. ඔන්ලයින් කරන්න හේතුව තමයි අපි මැණික් ගලක් හොයාගත්තොත් තමයි ඔයාලටත් ගොඩ යන්න පුළුවන්. ආන් එතන තමයි මේකෙදි විශ්වාසය තියෙන්නේ. බය වෙන්න එපා. ඔයාලා ඔන්ලයින් කරගන්න නම් කාගෙන් ගත්තත් බය වෙන්න එපා. මේ එක මිනිහෙක් දෙන්නෙක් වැරදි කරන හින්දා අර ඔක්කොම වැරදි විදිහට ගණන් ගන්න එපා ඔයාලා. හරි විශ්වාසවන්ත කෙනෙක් අල්ලගෙන ඔයාගේ මැච් එක ඔයා ගහගන්න දැනගන්න ඕන. ඉතින් අපි ඉතින් ඔයාලට උදව් කරනවා. ඉතින් ඔයාලට තියෙන විශ්වාස කරලා ගමනක් යන්න. මං හිතනවා අද ඉගෙන ගන්න ඇති කියලා මේ මොකද්ද මේ ගලට කියන්නේ කියලා ඉවරලා මේවට කියන්නේ ඉල්ලන් ගල් කියලා තමයි කියන්නේ, පළිඟු කියලාත් කියනවා. මේ සර්ටිෆිකේට් එකක් දැම්මොත් නම් පළිඟු කියලා තමයි සර්ටිෆිකේට් එකට වැටෙන්නේ. අතාරින්න එපා. ඔයාලගේ ළඟ වීඩියෝ එකක් තිබුණොත්. මට අනිවාර්යෙන් දාන්න. මං බලලා කියනවා අපි ඔයාලට උදව් කරන්න තමයි ඇවිල්ලා ඉන්නේ. ඔයාලටත් කැමති නම් මැණික් ව්‍යාපාරයක් ඔයාටම කියලා පටන් ගන්න මට බය නැතුව කතා කරන්න. මං ඔයාලට උදව් කරනවා. ඕන ගණන් වලට මගේ ළඟ තියෙනවා. ඒ කියන්නේ පොඩි ගණන් වලටත් ලොකු ගණන් වලටත් ඕන ගණන් වලට තියෙනවා. මේකෙදි තියෙන්න ඕනේ විශ්වාස කරලා කතා කරන එක තමයි. ඉතින් විශ්වාස කරලා කතා කරොත් මං ඔයාලට උදව් කරනවා. එහෙනම් මේ වීඩියෝ එක නතර කරනවා. ඔයාලට ජය වේවා.